හරි ෆ්‍රෙන්ඩ්ස්, ආදරේ පිළිගන්නවා අපි අලුත් වීඩියෝ එකට. මේ ඇවිල්ලා අපේ ට්‍රේඩින් සෙකන්ඩ් පාර්ට් එක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ට්‍රේඩින් විව් එකේ ගොඩක් කට්ටිය නොදන්න හැබැයි සුපිරිම සුපිරි ඉන්ඩිකේටර් එකක් ගැන. ඉතින් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට එකතු වෙන්න කලින් මම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා අමතක කරන්න එපා. හරි, ඉස්සෙල්ලාම ඔයාගේ ට්‍රේඩින් විව් ඇප්ලිකේෂන් එක ඔන් කරගන්න. ඔයා මොබයිල් වුණත් PC වුණත් දෙකටම මේක සපෝට්. ඊට පස්සේ ඔයා මොකක් හරි කොයින් එකකට යන්න. හරි, මං වයිට් මෝඩ් දාන් ඉන්නේ. ඉතින් ඔයාලට චාට් එක මුලින්ම පෙන්වන්න මේ වගේ නම් මේ මාකට් එක පොඩ්ඩක් අවුල්, ඒ හින්දා අපි වෙන මාකට් එකකට යන්. හරි, මේ මාකට් එක කැන්ඩල් ස්ටික් එහෙම හොඳයි. එතකොට දැන් ඔයාලට මෙතනින් අර ට්‍රේඩ් කරන්න වෙලාවක් නෑ. ඒ කියන්නේ ඇනලයිස් කරන්න වෙලාවක් නැත්තම්. එතකොට ඔයාලට ට්‍රේඩ් කරන්න ඕනේ, හැබැයි ඇනලයිස් කරන්න වෙලාවක් නෑ, හැබැයි සිග්නල් ගෲප් එකකුත් නෑ. එතකොට ඔයාලට මේ ඉන්ඩිකේටර් එක ගොඩක් වටිනවා. ඉතින් මං ට්‍රේඩ් කරන්නේ 3 minute chart එකේ. ඉතින් ඔයාලට ඉන්ඩිකේටර්ස් වලට ගිහිල්ලා මෙතන සර්ච් කරන්න ඕනේ හාමොනික් පැටර්න් කියලා. ඉතින් මෙන්න මෙහෙම තියෙනවා හාමොනික් පැටර්න් ඩිරෙක්ෂන් ප්‍රෙඩික්ෂන්. එන් ඒකට යන්න ඕනේ. එතකොට ඒක ඇඩ් වෙනවා. මෙන්න මේක තමයි හාමොනික් පැටර්න් කියන්නේ. ඉතින් මම මෙතන කිසිම ඇනලයිස් එකක් කරලා නෑ. ඒ ට්‍රේ ඒ බයි ඒකෙන්ම තමයි කරලා තියෙන්නේ. ඒ කියන්නේ හාමොනික් පැටර්න් ඉන්ඩිකේටර් එකකින්ම තමයි මේක කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේක පේනවනේ. මෙතන එයාලා මෙතන ඇනලයිස් කරලා බටර්ෆ්ලයි ඉන්ඩිකේටර්ස්. ඊට පස්සේ මෙතන එයාලා ස්ටොප් ලොස් දාලා, එතකොට TP දාලා, ටේක් ප්‍රොෆිට් දාලා, එතකොට මේ උඩට යනවා ඒ වඩිය දාලා, එතකොට මෙහෙත් ඇනලයිස් වෙලා තියෙනවා ඔටෝ. එයාලා දුන්න ඇනලයිස් එක හරියටම වෙලා තියෙනවා මෙතන. මෙතන. ඉතින් මේක හැම කොයින් එකකටම වැඩ කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක try කරලා බලන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. අද නම් යනවා. සියලු දෙනාටම සුබ දවසක්.